වචනයෙන් පිට කළ නොහැකි මහා ගුණ සමුදායකින් පිරි අපේ අම්මයි තාත්තයි අපිට හැමදාම පූජනීයයි. ඒ ආදරය අම්මව මූලික කරගෙන බුදු පුතෙකුගේ හිතින් මුවින් ඔබ හමුවට ගෙන එන ආකාරයයි අම්මා. සංසුන් මනසකින් අසන්න දැනේවි පෙනේවි ඔබට ඔබේ රත්තරං අම්මා. මම මානකඳුරේ පඤ්ඤාසාර හාමුදුරුවෝ. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. හිත තුළ ඇති කරුණා නැත නිම්මා මාගේ දුක් ගිනි නැති කර දැම්මා. පෙන්නුවා ලොවුතුරු ගුණ සම්මා මගේ පනයි මගේ ආදර අම්මා. මව්කුස තුල මා සිටි ඒ කාලේ ඔබගේ හදවත දැනුනි ඒ වේලේ. තිබුණු කැලෙන්ඩර ගෙයි මැද සාලේ බලමින් ඔබ රැක්කා නීති සීලේ. උස්න දෙයක් කෑවේ නැති අම්මා සීතලටත් බිය වූවා අම්මා. ගමනත් පරිස්සමෙන් ගිය අම්මා මගේ පනයි මගේ ආදර අම්මා. පන්සලටත් සෑදැහෙන් ගිය අම්මා බණපද අසමින් සැනසුණු අම්මා. සිල් රෙද්දෙන් සිසිලස ලැබූ අම්මා මගේ පනයි මගේ ආදර අම්මා. බලන්න අන්න පුතේ බුදු සාදු කියමින් ඔබ මට දුන්නාහාදු. මතකෙට එන විට ඔබේ ගුණ වීදු නෙතගින් කඳුලක් වෙනවා මෝදු. බෝ
බෝහිමි ළඟ පෑන් කලගෙන අම්මා පිරිතෙන් බෝහිමි නෑවූ අම්මා කුසහොත්මා සුවපත් කළ අම්මා බෝමලුවකි මාගේ ආදර අම්මා ලොව ඇති මහදුක වින්දා අම්මා කඳුලින් දුක්ගිනි පිට කළ අම්මා පළමුවරට මා හැඬුවිට අම්මා කඳුලින් සිනාසුනා මගේ අම්මා රත්තරනේ නුඹ මාගේ ලෝකය කියමින් සිනාසුනානේ සෝකය කිසි වෙනසක් නෑ දවාල රැක අම්මා මා ළඟ පුදුමය ඒකය පුතේ තාත්තා පෙන්නූ අම්මා නෑදෑයොත් මට පෙන්නූ අම්මා පන්සල වෙහෙරද පෙන්නූ අම්මා මගේ පනයි මගේ ආදර අම්මා බුදුන් වඳින්නට හුරු කළ අම්මා පිරිත් නසන්නට හුරු කළ අම්මා බණ අසමින් හිස අතගෑ අම්මා බණ පදයකි මට ආදර අම්මා මා මව්කුසට ආව දවසේ ඉඳලාම අම්මා මාව පුදුම තරම් ආරක්ෂා කළා. ඇගේ හිතේ තිබුණ එකම අදහස, එකම ප්‍රාර්ථනාව, එකම බලාපොරොත්තුව කවදද මගේ දරුවගේ මුහුණ බලන්නේ කියන එක. ඒ වෙනුවෙන් අනුභව කළ ආහාර, පානය කළ බීම, ඇඳපු ඇඳුම්, ගියපු ගමන් බිමන් සියල්ලම මගේ යහපත උදෙසාමයි. මම හඬද්දි අම්මා hina වුණා නම් ඒ එකම දවසක් විතරයි. ඒ මම ඉපදුණු දවසේ. පන්සලේ බෝමලුවේ වැටෙන බෝපත් දිහා බලාගෙන මොහොතකට පුංචි දරුවෙක් වුණේ ඒ පූජනීය ආදරය සොයා යන්නමයි. අම්මා කියන්නේ අම්මටම මිස වෙන කාටද?
වැරදි කළ විටදී සැරකළ අම්මා මට නොපෙනෙන්නට හැඬුවා අම්මා මගේ කුස පුරවා බොහෝ විට අම්මා කුසගින්නි හිටියා මගේ අම්මා දුකට සැපට මා ළඟ සිටි අම්මා හදවත තුල ඇති කරමින් පෙම්මා ආදරයත් වටහා දුන් අම්මා ආදරයේ උල්පත මගේ අම්මා පුරපෝදිනයෙහි ආදර අම්මා මිදුලේ බංකුව මත හිඳ අම්මා හඳහාමිගේ කිරි පැණි දුන් අම්මා ඒ සඳ එළියයි මට මගේ අම්මා මාලෙඩ වූ හැම විටකම අම්මා බෙහෙත් පොවාහිස අතගෑ අම්මා නොනිදා පහන් කළා රැය අම්මා මගේ හුස්ම පොද විය මගේ අම්මා තොටිල්ලෙ තබමින් නැලවූ අම්මා උකුලේ හොවා රස කවි කිව් අම්මා හඬන විටදී ලේ කිරි උණු අම්මා මගේ පනයි මගේ ආදර අම්මා මාගේ ලෝකයේ සිනහව අම්මා මාගේ ලෝකයේ දයාව අම්මා මාගේ ලෝකයේ පින්කඳ අම්මා නොමැත ලොවක් මට නැති තැන අම්මා මම බත් කන තුරු නොකෑව අම්මා මට බත් කවන්න වෙහෙසුණු අම්මා ඇනෝ බතින් ආම රස දුන් අම්මා මගේ පනයි මගේ ආදර අම්මා මම ඇගේ ජීවය බව කිව් අම්මා
මම වෙනුවෙන් ඇගේ පන දෙන අම්මා මාව දුරස් කර තැබුවත් අම්මා මොහොතක්වත් ඉන්නට බැරි අම්මා තෙල් ගාලා හිස පීරුව අම්මා පවුඩර් දාමා හැඩ කළ අම්මා කලිසම කමිසය අන්දා අම්මා මා පාසල් ගෙන ගිය මාගේ අම්මා පන්තිය තුල මා නැවතූ අම්මා ඈතට වී බලමින් සිටි අම්මා හඬන විටදී සිහි වී මට අම්මා සැනකින් නැවිදින් මගේ ළඟ අම්මා පුංචි කාලේ උකුල තියාගෙන ලස්සනට කවි කියමින් හඬන මා නලවපු හැටි මට මැවිලා පේනවා වැටි වැටි නැගිටිද්දි ඔබ අත දීපු හැටි පවුලේ හැමෝම හඳුන්වා දුන් හැටි කැතකුණු අතගාලා පිරිසිදු කළ හැටි අපිට කවලා වළඳෙපත් නැත්නම් මට අද බඩගිනි නෑ මට කන්න බෑ කියලා කියපු හැටි මතක් වෙද්දි ඇසට කඳුළු උනන්නේ මටවත් නොදැනිමයි නොකා නොබේ මට කවපු පෝපු රෝගීව මගේ නිරෝගීකම ගැන හිතපු ඉගෙන ගත්තේ නැතත් මට උගන්වන්න වෙහෙසුණු අම්මා මතක් වෙන්නේ නැත්නම් මම ජීවත් වෙලා කුමටද පාසල් ගොස් මා එනතුරු අම්මා ගෙපිලට වී මාග බැලුවා අම්මා මා දුටු මොහොතේ සතුටට අම්මා මලක් වගේ පීපුනා මගේ අම්මා සඳට වඩා සීසීලයි මාගේ අම්මා හිරුට වඩා එළියයි මාගේ අම්මා මලට වඩා සුවඳයි මාගේ අම්මා බුදුන් ළඟට බුදු වෙන මාගේ අම්මා නැති බැරිකම් නොකියෝ මට අම්මා
ඇති හැකි විදියට හිටියා අම්මා දුක් ගින්දර වින්දා නැත නිම්මා මතුවට බුදු වේවා මගේ අම්මා කුසගින්නේ සිට මට කැවූ අම්මා වැරහැලි හැඳමා හැඩ කළ අම්මා මාව වඩාගෙන ඇති කර පෙම්මා මහ කඳු නැග්ගා මගේ බුදු අම්මා ලුණුයි බතුයි කෑවුවත් මට අම්මා රොටියක් පුච්චා දුන්නත් අම්මා කහට කෝප්පය දුන්නත් අම්මා පනට වඩා වටිනවා මට අම්මා පුතේ කියා හිස අතගේ අම්මා හිතේ තියෙන දුක නැති කළ අම්මා සතේ නැතත් වෙනසක් නැති අම්මා මෙතේ බුදුන් හමුවට යන අම්මා කෙතේ ගොයම් කරලයි මට අම්මා කුතේ වෙහෙරේ ඇති සිළුමින අම්මා කැතේ නැතුව කුණු අතගේ අම්මා මෙතේ බුදුන් හමුවට යන අම්මා එකම ඇඳුම නීති සෝදා අම්මා ඒ අන්දා මට හැඩ බැලු අම්මා ඉගෙන ගන්න දුක නැත කිව් අම්මා කඳුළු තුලින් මාත කෙට එයි අම්මා උදේට යුවෙත් උදෙන්ම අම්මා දවල්ට රැටත් ඉව්වේ අම්මා තේනෙ කුඹුරේ වැඩ කෙරුවෙත් අම්මා අමතක කරන්න නම් බැහැ අම්මා ගස්වැල්වල ඇති සුවයයි අම්මා දිය ඇල්ලක ඇති
සිසිලස අම්මා ලස්සන හැමදේ එකතුව අම්මා දොළොස් මහී පහනයි මට අම්මා අම්ම අනල කවපු බත්කට තරම් රස කෑමක් මේ ලෝකේ වෙන කොහේවත් නෑ මොන තරම් නැති බැරිකම් තිබුණත් අම්ම කවදාවත් ඒ අපිට පෙන්වුවේ නෑ දරුවන්ට කන්න දෙන්න බෑ කියලා ගංගාවලට විසි කරද්දි වසපුවා මරද්දි අම්ම ළඟට දුවලා ඇවිත් කකුල් දෙක අල්ලගෙන කෑ ගහලා අඬන්න හිතෙනවා මට මාහඬනා විට හැඬුවා අම්මා මාහිනහෙන විට හිනහුණු අම්මා කවුරු නැතත් මා ළඟ සිටි අම්මා මොනව නැතත් මට වටිනවා අම්මා මුදල් සෙව්වේ දුක් විඳ මාගේ අම්මා ඉගෙන ගන්න වියදම් කළ අම්මා සමත් වෙන විටදී මා බැති පෙම්මා සඳක් වගේ දිලුණා මගේ අම්මා තිබුණු රූපයත් මට දුන් අම්මා තරුණකමත් ශක්තිය දුන් අම්මා සියල්ලදී වයසට ගිය අම්මා නුදුන් දෙයක් නැති මගේ බුදු අම්මා මහන වෙනවා මම කිව්දින අම්මා සතුටින් නිපිල ගියා මගේ අම්මා මහා පිනක් යැයි සිතමින් අම්මා හැඬු අයුරු මට මතකයි අම්මා වෙහෙරෙහි ඉන්නා විට මාගේ අම්මී මැවි මැවි පෙනෙනවා ඔබේ රුව අම්මී එන්න හිතයි දුවගෙන ඒක පිම්මී ඉඩ දෙනවද උණුසුම ළඟ අම්මී
අපි පොඩි දරුවන් ලෙස මාගේ අම්මී හිතන්නේ නැති අය බනිනවා අම්මී ලුණුයි බතුයි හරි කාලා අම්මී ඉන්නට නැවතත් එන්නද අම්මී බණ පොත් කියවන විට මාගේ අම්මී පිටු අතරින් ඔබ පෙනෙනවා අම්මී බුදුහාමුදුරුවෝ දෙසුවෙත් අම්මී ගෙදර බුදුන් කියලයි මාගේ අම්මී කන්න බොන්න ඇවිදින හැටි අම්මී හැමදේ මුලින් කියා දුන් අම්මී බුදුහාමුදුරුවෝ දෙසුවෙත් අම්මී මුල් ගුරුවරෝ කියලයි මාගේ අම්මී කළත් මහාවාරදක් මම අම්මී සමාවදුන් හැටි පුදුමයි අම්මී බුදුහාමුදුරුවෝ දෙසුවෙත් අම්මී අනුකම්පාවෙන් කියලයි අම්මී අම්මලාට සලකන අය අම්මී අත්පාමිහිවර කරමින් අම්මී බුදුහාමුදුරුවෝ දෙසුවෙත් අම්මී සත්පුරුෂයෝ කියලයි මාගේ අම්මී අම්මගේ ආදරේ මහා පුදුමයි. දරුවෝ 10 දෙනෙක් හිටියත් එයයි ජීවත් කරවන්න මොනතරම් අමාරුකම් තිබුණත් එක දරුවෙක්වත් ඈත් කරලා අම්මට ඉන්න බෑ. දරුවෙක් මහාන කරන්න පූජා කරනවා කියන්නේ අම්මලා සංසාරේ කරගන්න මහා පිනක්. ඒ පූජාව කරන මොහොතේ දරා ගන්න බැරි තරම් සතුටකුත් දුකකුත් හදවතට ලං කරගෙන අම්මා වැළපුණු හැටි මට තාම මතකයි. පැවිදි වුණ අම්මගේ බුදු පුතා අම්ම නැතුව කොහොමද ඉන්නේ? ඇති හැකිකම් තිබිලත් මාගේ අම්මී අම්මලාට දුක් දෙයි නම් අම්මී
බුදුහාමුදුරුවෝ දෙසුවෙත් අම්මී පිරිහෙන නපුරන් කියලයි අම්මී උරමත තබමින් හිටියත් නම්මී මීලොව රජකම පිදුවත් නම්මී බුදුහාමුදුරුවෝ දෙසුවෙත් අම්මී ණයගෙවන්න බැහැ කියලයි අම්මී බෝසත් හිමි පෙර දවසක අම්මී අම්මා කරමත තබමින් අම්මී මුදෙහි පීනා ආවිට අම්මී බුදු වෙන විවරණ ලැබුණලු අම්මී ගිරවෙකු වී බෝසත් පෙර අම්මී වී කාලාගෙනියනවලු අම්මී උගුලට හසු වී කිව්වලු අම්මී මව්පියන්ට ගෙනියන්නේ අම්මී ඇතෙක් වෙලා බෝසත් පෙර අම්මී අන්දමවට සැලකුවාලු අම්මී රජමැදුරට ගෙන ආවත් අම්මී කුසගින්නි හිටියලු මගේ අම්මී මාගේ වරදක් දුටු දින අම්මී දඬුවම් දුන්නත් කෝපෙන් අම්මී මල් පෙත්තක් වැදුනත් මට අම්මී රිදෙයි කියා ඔබ ඇඬුවාද අම්මී මතකයි පෙර ඔබ හැඬුවා අම්මී තවත් කඳුළු නෙත තියේද අම්මී මම හින්දානම් කිසි දින අම්මී අම්මට හඬන්න වෙන්නේ අම්මී කවුරු මොනවා කිව්වත් මගේ අම්මී ඔබට වෙනස්කම් කෙරුවත් අම්මී මගේ පොරොන්දුව අහන්න අම්මී
නැහැ හිත රිදවන්නේ මම අම්මේ. ඔබේ ගුණ ළඟ තිබූ දැනෙනවා අම්මී. පුතේ කියන හඬ ඇහෙනවා අම්මී. කුමන දෙයක් මාට ඕවත් අම්මී. ඔබට අකීකරු වෙන්නේ අම්මී. ලොවම මගේ ළඟ ලැබුවා අම්මී. ලොවම දිනන්නට හැකි ලෙස අම්මී. මෙයයි පැතුම සසරෙහි මාතු අම්මී. නිවන් දකින තුරු ඔබේ පුතු අම්මී. බණපොතින් මතුවුණා අම්මගේ ගුණ සුවඳ. ඒ බුදුහාමුදුරුවන්ගේ ආදරණීය බණපද උරමත වසර 100ක් තියාගෙන සැලකුවත් මුළු ලෝකෙම රත්තරන් වලින් පුරවලා ඒ මත සිංහාසනයක් තියලා රජකම දුන්නත් අම්මා පෝපු එක කිරිබිඳුවක ණය ගෙවන්න බෑ කියලා බුදුහාමුදුරුවෝ තමයි කිව්වේ. උන්වහන්සේට සිහිපත් වෙන්නට ඇති බෝසත් අවදියේදී දිවි පරදුවට තියලා මව්පියන් රැකගත්ත හැටි. මලක් වෙලා ඔබ පිපුණා අම්මී. දොලක් වෙලා ඔබ ගැලුවා අම්මී. සුළඟ වෙලා ඔබ හැමුවා අම්මී. නිවන වෙලා ඔබ දැනුණා අම්මී. කුසගින්දර දැනුණද මගේ අම්මී. මම එනතුරු මග බැලුවාද අම්මී. ඔබ ළඟ මම ඉන්නතුරු අම්මී. වැඩිහිටි නිවාස මොකටද අම්මී. පුතුදුටු විට හිත පිරුණාද අම්මී. ලෙඩ දුක් තිබුදුරු වුණාද අම්මී. ඔබ ළඟ මම ඉන්නතුරු අම්මී. බෙහෙතට රෝහල් මොකටද අම්මී.
දුකක් දැනුණු විට කියන්න අම්මී හිතරිදුනානම් කියන්න අම්මී ඔබ ළඟ මම ඉන්නාතුරු අම්මී දෙවි දේවතාවෝ මොකටද අම්මී දුකක් දැනුණු විට දුවගෙන පිම්මී එන්න හිතයි ඔබ දකින්න අම්මී ඔබ මා ළඟ ඉන්නාතුරු අම්මී වෙන සැපතක් මට මොකටද අම්මී ඔබ මගේ හිස ආතගාමින් අම්මී තුරුලටගෙන හිස සිපගත් අම්මී ඔබට මාව සිහිවෙන විට අම්මී දුර හිටියත් මම ඔබ ළඟ අම්මී වාගේ මට අම්මාගේ පහන හැමදාගෙන දුන් මා වෙත සහන මේලොව තුල රුදුන පුරන් ගහන සැබෑ කළා මම අම්මාගේ සිහින හැමදාමත් මම ඔබ ළඟ ඉන්නම් හිතට නිවන මම අරගෙන එන්නම් ඔබේ ගුණ ගයමින් ලොව සනසන්නම් මතු සසරෙත් ඔබේ පුතාම වෙන්නම් මව්ගුණ සුවඳින් හමනවා පවන ඔබගේ කටහඬ පිනවයි සවන සියලු වේදනා නැති කර දවන අම්මගේ තුරුලෙහි දෙනු මැන නිවන සිටියත් සසරෙහි දුකකට හසුවී තිබේ පිනක් හදවත තුල මතුවී මව බුදුවන දින දහමට නතුවී ඔබ ළඟ ඉන්නේ මී රාහුල පුතුවී හොඳ දරුවෝ ඉන්න තාක් මේ සමාජය අම්මා
කවදාවත් අසරණ වෙන්නේ නැහැ. දුක් විඳින්නේ නැහැ. මමත් කවදාවත් අම්මගේ හිත රිදවල නැහැ. දුකක් දීලත් නැහැ. වෙනස්කම් කරලත් නැහැ. ඉතින් මම අම්මගේ හොඳ පුතානේ. මම නිසා අම්මා ඉන්නේ සතුටින් කියලා මම දන්නවා. ඒ හැඟීම තරම් සතුටක් දරුවෙකුට වෙන කොහෙන්ද ලැබෙන්නේ? අම්මා ගැන මෙසේ ගායනා කළත් අම්මා පූජනීය කළ මගේ පින්බර තාත්තා මොහොතකටවත් අමතක කළේ නැහැ මම. මේ හැම වචනයක්ම තාත්තටත් සමානයි. ඔබ දෙපළ තමයි මගේ ජීවිතය. සියලු මව්පියවරු නිරෝගීව දීර්ඝායුෂ ලබත්වා. මියගිය මව්පියන්ටත් නිවන් අවබෝධයම වේවා. මම මානකඳුරේ පඤ්ඤාසාර හාමුදුරුවෝ.